මචං ඔයා කවදා හරි අහලා තියෙනවද නෝ ක්ලිප් කරනවා කියන එක ගැන? අපි ගේම්ස් ගහද්දී සමහර වෙලාවට ගේම් එකේ බිත්තියක් අස්සෙන් ගිහින් මැප් එකෙන් පල්ලෙහාට වැටෙන්නේ. අන්න ඒකටයි නෝ ක්ලිප් වෙනවා කියන්නේ. හැබැයි මේ ඇත්ත ලෝකෙ ඉද්දී අපි නොදැනුවත්වම වැරදි තැනකදී නෝ ක්ලිප් වෙලා ඇත්ත ලෝකෙන් එළියට වැටුනොත් මොකද වෙන්නේ? අන්න ඒ කන්සෙප්ට් එකෙන් තමයි 4chan වෙබ්සයිට් එකේ 2019 දී පොඩි ෆොටෝ එකක් එක්ක ලොකු කතාවක් හැදුනේ. කහ පාට බිත්ති, පරණ කාපට් සුවඳ, ඒ වගේම ඔළුව රිදෙන විදිහට සද්දෙට වැඩ කරන ෆ්ලෝරසන්ට් ලයිට් තියෙන කෙලවරක් නැති හිස් කාමර ගොඩක්. මේකට අන්තර්ජාලයේ මිනිස්සු නම තිබ්බා The Backrooms කියලා. අද මම අරන් ආවේ මේ අන්තර්ජාලය හොල්ලපු බෑක්රූම්ස් කතාව ඇතුළටම අපිට යන්න පුළුවන්. ගේමින් ඉතිහාසයේ බිහිවුණු හොඳම කෝප් හොර අත්දැකීමක් වෙන Escape the Backrooms ගේම් එක ගැන අතිශය ගැඹුරු ඩීප් ඩයිව් රිවිව් එකක්. මේක යාළුවොත් එක්ක ගැහුවොත් වෙන ආතල් එක. මේකේ තියෙන අద్භූත රහස් සහ අලුත්ම කන්සෝල් රිලීස් එක ගැන හැමදේම අද අපි කතා කරමු. හෙඩ්සෙට් එක හැම දාගෙන කොෆි එකක් තේ එකක් සෙට් කරගෙන ලෑස්ති වෙන්න. අපි යමු බෑක්රූම්ස් ඇතුළට. මුලින්ම බලමු මේ ගේම් එක මොකක්ද කියලා. Escape the Backrooms කියන්නේ Fancy Games සහ Blackbird Interactive කියන ස්ටුඩියෝස් එකතු වෙලා හදපු 1-4 player co-op horror exploration game එකක්. මේක 2022 ඉඳන් PC වල early access තිබිලා 2025 ඔක්තෝබර් වල තමයි Steam එකේ full release උනේ. හැබැයි මම අද මේක ගැන කතා කරන්න විශේෂම හේතුව තමයි 2026 මැයි 28 වෙනිදා මේ ගේම් එක නිල වශයෙන් PlayStation 5 සහ Xbox Series X සහ S කියන කන්සෝල් වලට රිලීස් වුණා. මේකේ අරමුණ මාරම සරලයි. ඔයාවයි ඔයාගේ යාළුවන්වයි මේ බෑක්රූම්ස් ලෝකෙට වැටෙනවා. එතනින් බේරිලා යන්න නම් ඔයාලට තියෙන්නේ එක ලෙවල් එකක ඉඳන් ඊළඟ ලෙවල් එකට තියෙන දොර හොයාගන්න එක. හැබැයි ඒ දොර හොයන එක ලේසි නෑ. මොකද මේ කාමර ඇතුලේ ඔයාලා විතරක් නෙවෙයි ඉන්නේ. මාරාන්තික රාක්ෂයෝ. ඒ කියන්නේ entities සෑහෙන්න පිරිසක් ඔයාලව හොය හොය ඇවිදිනවා. දැන් කතා කරමු මේ ගේම් එකේ තියෙන vibe එක ගැන. ගේම් එකේ graphics ගැන කිව්වොත් මේක අර ලොකු AAA ගේම් එකක් වගේම පට්ටම රියලිස්ටික් නෑ. මේකේ තියෙන ටිකක් ලෝෆි VHS කැමරාවකින් රෙකෝඩ් කරනවා වගේ රෙට්‍රෝ පෙනුමක්. ඒ පෙනුම මේ ගේම් එකට පට්ටම විදිහට ගැලපෙනවා. ඔයා මේක ප්ලේ කරද්දී ඔයාට මාරම අමුතු හැඟීමක් එනවා. ඒකට කියන්නේ liminal space කියලා. ඒ කියන්නේ ඔයා ඉස්කෝලේක හරි ඔෆිස් එකක හරි හැමෝම ගෙදර ගියාට පස්සේ තනියෙන් හිටියොත් දැනෙන පාළු අමුතු හැඟීම තියෙනවනේ. අන්න ඒ හැඟීම මේ ගේම් එකේ හැම තප්පරේම තියෙනවා. හරියට ඔයා හීනෙන් දැකපු තැනක ඇවිදිනවා වගේ. ඒ වගේම මේ ගේම් එක බෑක්රූම්ස් ලෝ ඒ කියන්නේ අන්තර්ජාලයේ තියෙන කතා 100%ක්ම හරියට පාවිච්චි කරලා හදලා තියෙනවා. මේ ලෝකයේ ඇතුලේ ඉන්නවා MEG ඒ කියන්නේ Major Explorer Group කියලා කණ්ඩායමක්. එයාලා දාලා ගිය සටහන් අපිට කියවන්න හම්බ වෙනවා. ඔයාගේ මානසික මට්ටම ඒ කියන්නේ සැනිටි එක පාලනය කරගන්න ඔයාට ගේම් එක පුරාම ආමන්ඩ් වෝටර් බොන්නත් වෙනවා. මේ වගේ පොඩි පොඩි දේවල් වලින් මේක නිකම්ම කෑ ගහන ගේම් එකක් නොකර බෑක්රූම් කතාවලට ආදරය කරන අයට ප්ලේයබල් මියුසියම් එකක්. ඒ කියන්නේ ඔයාලට ප්ලේ කරන්න පුළුවන් කෞතුකාගාරයක් විදියට හදලා දීලා තියෙනවා. මේ ගේම් එක ඇතුලේ වෙනස්ම ලෙවල් 30කට වඩා තියෙනවා. ඔයා ගේම් එක පටන් ගන්න ලෙවල් 0 වලින්. ඒ තමයි අර ප්‍රසිද්ධ කහපාට බිත්ති තියෙන එකම විදිහට පේන වංක ගිරියක් වගේ තැන. එතනින් පස්සේ ඔයා යන ලෙවල්ස් දැක්කම අනිවාර්යෙන් ඔයාට පිස්සු හැදෙයි. The Pool Rooms. මේක තමයි මම ආසම ලෙවල් එක. සුදු පාට ටයිල් අල්ලපු, නිල් පාට වතුර පිරුණු නිස්කලංක හැබැයි පට්ටම අද්භූත තැනක්. Level Fun. මේක බැලූ බැල්මට ළමයින්ගේ පාටි එකක් දාන තැනක් වගේ. හැබැයි මේකේ තමයි අර බැලූන් අල්ලන් ඉන්න පාටිගෝස් කියන භයානකම එන්ටිටීස් ඉන්නේ. මෙයාලගෙන් බේරණ එක නම් පට්ටම අමාරුයි. ඊට අමතරව අඳුරු රෝහල්, පාළු හෝටල්, හිම පිරුණු කැලෑ සහ කොන්ක්‍රීට් වලින් හදපු අඳුරු පාරවල් වගේ පට්ටම ලෙවල්ස් ගොඩක් තියෙනවා. සමහර ලෙවල්ස් වල කිසිම හතුරෙක් නැහැ. ඔයාට තියෙන්නේ ඒ ලස්සන බල බල ඇවිදින්න විතරයි. සමහර ලෙවල්ස් වල එකපාරක් හැරුණොතින් අනිවාර්යයෙන්ම මරණය තමයි. මේ විවිධත්වය නිසා එක දිගට පැය ගාණක් ගහන්න පුළුවන් මේ ගේම් එක කිසිම කම්මැලිකමක් නැතුව.
ඔන්න දැන් තමයි මේ ගේම් එකේ හොඳම හරිය එන්නේ. මේක සිංගල් ප්ලේයර් ගහන්නත් පුළුවන්. හැබැයි මම කියන්නේ අනිවාර්යයෙන්ම යාළුවෝ සෙට් එකත් එක්ක කෝප් ගහන්න. මොකද මේ ගේම් එකේ proximity voice chat එක පට්ටම රියලිස්ටික්. ඒ කියන්නේ ඔයාගේ යාළුවා ඔයාට ළඟින් ඉන්නකොට හොඳට සද්ද ඇහෙනවා. එයා ඈතට යන්න සද්ද ඇහෙනවා අඩු වෙනවා. බිත්තියක් ගාවින් හැරුණ ගමන් සද්ද සම්පූර්ණයෙන්ම නැති වෙනවා. හිතලා බලන්නකෝ ඔයයි යාළුවයි එකට යද්දී එකපාරටම යාළුවා පේන්නේ නැතුව යනවා. ඊට පස්සේ ඈතින් යාළුවා මර හඬ දීලා කෑ ගහනවා ඇහෙනවා. එකපාරට මේ කෑ ගැහිල්ල නතර වෙනවා. අම්මෝ මචං ඒ වෙලාවට තමයි ඔයාගේ හිරිගඩු පිපෙන්නේ. ඒ වගේම අනිත් පට්ටම දේ තමයි ඔයා මයික් එකෙන් කතා කරන සද්දේ මේ ගේම් එකේ ඉන්න රකුසන්ට ඒ කියන්නේ එන්ටිටිස්ලටත් ඇහෙනවා. ඒ කියන්නේ එන්ටිටි එකක් ළඟින් යද්දී ඔයයි යාළුවයි කතා කරොත් එන්ටිටි එක ඔයාලව හොයාගෙන එනවා. ඒ නිසා කට වහගෙන හැංගිලා ඉන්න අවස්ථා මේකේ ඕන තරම් තියෙනවා. ගේම් එකේ ගේම් ප්ලේ ලූප් එක ගත්තොත් ප්‍රධාන වශයෙන්ම තියෙන්නේ ඇවිදින එක, පසල් විසඳන එක සහ එන්ටිටිස් ලගෙන් පැනලා දුවන එක. පසල්ස් කිව්වට ලොකු දේවල් නෑ. සමහර තැන්වල කී කාඩ් හොයන්න තියෙනවා. ෆියුස් බේස් එකට ගිහින් ෆියුස් දාලා ලයිට් ගන්න තියෙනවා. එහෙමත් නැත්තම් වටපිටාවේ තියෙන පාට බල පාස්වර්ඩ් එකක් ගහන්න තියෙන්නේ. හැබැයි මේව කරද්දී ඔයාට නිදහසේ ඉන්න හම්බ වෙන්නේ නැහැ. ස්මයිලර්ස්, ස්කින් වෝකර්ස් සහ බැක්ටීරියා වගේ එක විදිහේ එන්ටිටිස් ඉන්නවා. මෙයාලා එකිනෙකාට වැඩ කරන විදිහ වෙනස්. සමහර අයව දැක්කම දුවන්න ඕන. සමහර අය දිහා බලන් හිටියම මොකුත් කරන්නේ නැහැ. තවත් සමහර උන්ට සද්ද ඇහුනම විතරයි එන්නේ. මේ මෙකැනික් තේරුම් අරන් හරියට ප්ලේ කරන්න වෙන එක තමයි ඔයාට මේ ගේම් එකේ තියෙන පට්ටම ත්‍රිල් එක. රිවිව් එකක් කිව්වම හොඳ වගේම අඩුපාඩුත් කතා කරන්න ඕනිනේ. මට ප්ලේ කරද්දි සහ අනිත් ලොකු රිවිවර්ස්ලා කියන ප්‍රධානම අඩුපාඩු තුනක් තියෙනවා. රෙපිටිටිව් ගේම් ප්ලේ, ඒ කියන්නේ ඒකාකාරී බව. ලෙවල්ස් වෙනස් වුණාට හැම වෙලේම කරන්නේ අර දුවන එකයි, දොරවල් අරින එකයි විතරයි. සමහර වෙලාවට මේක එකම දේ කරනවා වගේ එපා වෙන ගතියක් එනවා. The stamina system. ඒ කියන්නේ මේකේ දුවද්දී ස්ටැමිනා එක ඉවර වෙනවා. හැබැයි එන්ටිටි එකක් පස්සෙන් එද්දී ස්ටැමිනා එක ඉවරුනොත් ආයෙ බේරෙන්න ලොකු chance එකක් නැහැ. එක වැරදි පාරක් හැරුණොත් අනිවාර්යෙන්ම ඔයාට මැරෙන්න සිද්ධ වෙනවා. ඒක සමහර වෙලාවට අසාධාරණයි කියලාත් හිතෙනවා. cheap jump scares and bugs. ඒ කියන්නේ ගේම් එකේ සද්ද එකපාරටම වැඩි කරලා බය කරන cheap jump scares ගොඩක් තියෙනවා. ඒ වගේම යාළුවන්ගේ animations සමහර වෙලාවට ස්ටක් වෙනවා. ඒ වගේ පොඩි bugs තාමත් මේ ගේම් එක ඇතුළේ ඔයාට හම්බ වෙනවා. දැන් ඔයා කල්පනා කරනවා ඇති මේ අద్භූත ලෝක ඇතුළට යන්න ඔයාටත් මොන්ස්ටර් PC එකක් ඕන වේද කියලා. නෑ. මේකේ තියෙන ලොකුම වාසිය තමයි මේක low end PC වලටත් පට්ටම විදිහට සපෝට් කරන එක. ඔයාගේ යාළුවන්ට ලොකු ගේමින් PC නැති වුණත් කිසිම අවුලක් නෑ. සාමාන්‍ය ලැප්ටොප් එකකින් වුණත් මේ ගේම් එක ප්ලේ කරන්න පුළුවන්. Steam එකේ දීලා තියෙන විදිහට මෙන්න මේවා තමයි මේකට ඕනේ requirements වෙන්නේ. Windows 10 64-bit OS එක, Intel Core i3 processor එකක් හරි ඊට සමාන පරණ AMD processor එක උනත් මේ ගේම් එකට support කරනවා. ඒ වගේම RAM එක 8GB ඇති. මොකද මේ කාලේ 8GB කියන්නේ ගොඩක් සාමාන්‍ය RAM ධාරිතාවක්. ඒ වගේම graphics වලින් ගත්තොතින් Nvidia GeForce GTX 760 එකක් හරි AMD Radeon R7 260X වගේ පරණ 2GB graphic card එකක් තිබ්බොත් මේක හොඳටම රන් කරන්න පුළුවන්. ඒ වගේම මේ ගේම් එකේ size එක වෙන්නේ 15GB වගේ පොඩි ඉඩක්. ඉතින් මේ විස්තර දැක්කහම ඔයාට තේරෙනවා ඔයා ගාව තියෙන අවුරුදු ගාණක් පරණ සාමාන්‍ය මැෂින් එකක් වුණත් මේක කිසිම අවුලක් නැතුව යාළුවොත් එක්ක රැට කෑ ගහගෙන බය වෙලා ප්ලේ කරන්න පුළුවන් ගේම් එකක් කියලා. මේ ගේම් එක දැන් PC වගේම PlayStation 5, Xbox Series X සහ S කියන platforms වලටත් release වෙලා තියෙනවා. විශේෂම දේ තමයි මේකේ full cross platform play තියෙනවා. ඒ කියන්නේ ඔයා PC එකේ ඉඳන් ඔයාගේ PS5 තියෙන යාළුවයි Xbox එකක් තියෙන යාළුවයි එක්ක එකට set වෙලා මේ game එක play කරන්න පුළුවන්. ඉතින් ලොකු graphic cards නැතිව වුණත් යාළුවෝ set එකත් එක්ක හොඳටම බය වෙවි play කරන්න පුළුවන්. සුපිරිම කෝප් අත්දැකීමක් තමයි Escape the Backrooms කියන්නේ. ඔයාටත් යාළුවෙක් එක්ක බෑක්රූම්ස් ඇතුළේ අතරමං වෙන්න ආස නම් අනිවාර්යයෙන්ම මේ ගේම් එක try කරලා බලන්න. ඔයාගේ PC එකේ ස්පෙක් මොනවද කියලාත් පහලින් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක වටිනවා නම් like එකක් දාලා දිගටම මේ වගේ ගේමින් සහ ටෙක් කන්ටෙන්ට් බලන්න
Who's Mr. J channel එකට subscribe කරන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. ජය වේවා. Happy gaming.